අපි මේ වීඩියෝ එකෙන් කතා කරනවා content monetization. එහෙමත් නැත්නම් CM tool available රටවල් මොනවද කියලා. ඔව්, ඉතින් ඔයා දැනටමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් පහළින් subscribe කරන්න. ඒ වගේම මගේ Facebook page එක, TikTok page එක අනිවාර්යයෙන් subscribe කරලා තියාගන්න. මොකද මම ඉස්සරහට pages වල offer ටිකක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔන්න අද කතා කරනවා Facebook content monetization available countries මොනවද කියලා. ඉතින් ඔයා ඇත්තටම ඔයා දන්නවද countries එහෙම නැත්නම් අපේ ලෝකේ රටවල් කොච්චර තියෙනවද කියලා? අපි බලමු ඒක. How many countries in the world? හරි. ඔන්න රටවල් 100 widely, රටවල් 195ක් තියෙනවා. හරි. ඔන්න ඕකෙන් CM tool approved countries ටික මෙන්න මේ රටවල් 195න් 70කට වගේ තමයි CM tool තියෙන්නේ. ඉතින් අපි බලමු මොනවාද ඒ countries ටික කියලා. හරි, ඔන්න Facebook එකේ තමයි මම ඉන්නේ. මේකේ තියෙනවා, ඒ කියන්නේ help වල මෙන්න මේ country list එක. ඉතින්, අර්ජන්ටිනා, ඕස්ට්‍රේලියා, ඒ වගේම US, UK, France ඔය ටික තියෙනවා. ඉතින් අපේ ශ්‍රී ලංකාවත් ඔන්න තියෙනවා available country list. ඉතින් අපේ ශ්‍රී ලංකාවත් තියෙනවා available country list එකේ. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ රටවල් 195න් 70කට විතරයි CM tool දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මේ දීලා තියෙන chance එකෙන් වැඩ ටික කරගන්න. ඔයාලට පුළුවන් මොකද්ද කොහොමද CM tool වලින් earn කරන්න කියලා මගේ මේ YouTube channel එකේ free දෙන videos වලින් ඉගෙන ගන්න. එහෙමත් නැත්නම් මගේ ළඟ තියෙනවා වීඩියෝ කෝස් එකක්. ඒ වගේම ඒ කෝස් එක through ඔයාලට මීට වඩා ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.